ආයිබෝවන් එළඹෙන පාසල් වාරයට සුදුගවුමක් මසා ගන්න ආකාරයේ වීඩියෝ එකක් මම දාලා තියෙනවා. අවම මිමි 3කින් ඉතිරි මිමි සම්මත මිමි දීලා තියෙනවා. ලස්සනට සුදුගවුමක් කපා මසා ගන්න සම්පූර්ණ වීඩියෝ එක දාලා තියෙනවා. මේ වීඩියෝ එක බලන්න සුදුගවුමක් තනියෙන් මහන්න කැමති ඔබටත් ඔබේම දියණියට ඔබේ අතින්ම සුදුගවුමක් මහලා දෙන්න කැමති ඔබ හැමෝටම මෙම වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. වීඩියෝ එක බලන්න පහත ලින්ක් එකෙන් Mahum City YouTube channel එකට පිවිසෙන්න.